ඔයගොල්ලෝ හැමෝම ජානකීස් කිචන් YouTube channel එකට ආදරයෙන් පිළිගන්නවා. මට හිතුණා අද ඔයගොල්ලන්ට ගෙදර ඉතුරු වෙන බත් ඉතුරු වෙච්ච මාළු පිණි දාලා ඉවරලා රසම රසට බුරීටෝ හදන හැටි කියා දෙන්න. ඇත්තටම මේ බුරීටෝ මෙක්සිකන් කෑමක්. ඒගොල්ලෝ ඉතින් හදන විදිහට වඩා අපේ රසට හරියන විදිහට අපේ ඉතුරු වෙච්ච මාළු පිණි අහක දාන්න නැතුව ඒව දාලා බුරීටෝ එකක් හදාගන්නේ කොහොමද කියලා බලමු. ඊට ඉස්සෙල්ලා පුංචි මතක් කිරීමක් කරන්න ඕනේ. ඔයගොල්ලෝ තාමත් මගේ YouTube channel එක subscribe කරලා නැත්නම් subscribe කරන්න. ඒ වගේම like එකක් දාන්න, comment එකක් දෙන්න, share කරන්න අමතක කරන්න එපා. ඒ වගේම subscribe button එක ළඟ තියෙන පුංචි bell icon එක click කරන්න මගේ අලුත්ම වීඩියෝ බලා ගන්න. අපි එන රසම රසට ගෙදර ඉතුරු වෙච්ච බත් ඉතුරු වෙච්ච මාළු පිණි දාලා ඉවරලා බුරීටෝ හදන්නේ කොහොමද කියලා බලමු. අපේ රසට ඉතුරු වුණ බත් වලින් බුරීටෝ හදන්න මම මේ වගේ තොටියා රැප්ස් ටිකක් අරගෙන තියෙනවා. ඒ වගේම ඉතුරු වෙච්ච මාළු ටිකක් පොඩි කරලා අරගෙන තියෙනවා. සැලඩ් කොළ ටිකක් හීනියට කපලා අරන් තියෙනවා. චෙඩර් චීස් එක ග්‍රේට් කරලා අරන් තියෙනවා. ඒ වගේම ඉතුරු වෙච්ච කහ බත් ටිකක් මම අරන් තියෙනවා. ඕගොල්ලන්ට මෙතන සුදු බත් හරි ඕනෙම ඉතුරු වෙච්ච බත් ටිකක් ඉතුරු වෙච්ච මාළු පිණි පාවිච්චි කරන්න පුළුවන්. ඒ වගේම ඉතුරු වෙච්ච සීනි සම්බල ටිකක් අරගෙන තියෙනවා. ඉස්සෙල්ලාම පෑන් එකක් මේ විදිහට රත් වෙන්න තියන්න. තොටිය එකේ එක පැත්තක් මේ විදිහට රත් වෙන්න තියන්න. ඉතුරු වෙච්ච බත් ඉතුරු වෙච්ච මාළු පිණිය හක දාන්න නැතුව මේ විදිහට රැප්ස් අරගෙන ඉවර වෙලා එන්න නෑ ඔයගොල්ලන්ට ගෙදෙදි මේ තොටිය රැප් එක හදාගෙන තියාගන්නත් පුළුවන්. මේ වගේ රැප් එකේ ඔතල ඉවරලා මේ විදිහට බුරීටෝ ඔයගොල්ලන්ට හදාගන්න පුළුවන්. ඉතින් ලන්ච් බොක්ස් එකට උනත් හරිම ලේසියෙන් පහසුවෙන් හදාගන්න පුළුවන් දෙයක්. මේ විදිහට දැන් තොටිය රැප් එක මේ පැත්ත රත් වෙලා තියෙන්නේ. එතකොට ඒ වෙලාවේදී තොටිය රැප් එක මේ විදිහට අරගෙන රත් වෙන්න දාපු පැත්ත මේ වගේ උඩට පිඟානක තියන්න. ඒ වගේ මේ අතරේදී තව එකක් රත් වෙන්න තියන්න. තොටිය රැප් එකට මේ විදිහට බත් වලින් ටිකක් එකතු කරන්න. මම කෝප කාලක් විතර වගේ බත් එකතු කරනවා. ඒ වගේම පොඩි කරපු මාළු ටිකකුත් මේ විදිහට එකතු කරන්න. ඒ වගේම මේ වගේ සලාඩ් කොළ ටිකකුත් එකතු කරන්න. ඕගොල්ලෝ කැමති දෙයක් එකතු කරන්න පුළුවන්. ඒ වගේම මේ වගේ චීස් ටිකකුත් එකතු කරන්න. මම මෙතන cheddar cheese අරගෙන තියෙන්නේ. ඔයගොල්ලන්ට කැමති cheese වර්ගයක් අරගන්න පුළුවන්. එහෙම එකතු කරලා ඉවරලා wrap එක මෙන්න මේ විදිහට යොතන්නේ. මෙන්න මේ වගේ යොතලා මෙන්න මෙහෙම ළඟට කරලා පුංචි කරලා අරගන්න. මේ වගේ පොඩියට අරගෙන ඊට පස්සේ wrap එක දෙපැත්තෙන් මෙන්න මේ විදිහට නමලා යොතන්න. මේ විදිහට නමලා මෙන්න මේ වගේ නමන්න. මේ පැත්තත් මේ විදිහට නමලා මෙන්න මේ විදිහට නමන්න. අර අපි රෝල්ස් හදන්නේ අන්න ඒ වගේ මෙන්න මේ විදිහට රෝල් කරන්න. මම ඔයගොල්ලන්ට තව එකක් හදන හැටි පෙන්නන්නම්.
මම ඉස්සෙල්ලා හදපු එකට සීනි සම්බල දැම්මේ නැහැ. මේ සීනි සම්බල ටිකක් සැරින්ද දැන් මේ තියෙන්නේ තවත් එකක් මම හදලා හැටි පෙන්නන්නම් ඔයගොල්ලන්ට. මේ විදිහට බත් ටිකක් එකතු කරන්න. ඒ වගේම සීනි සම්බලයෙන් මේ විදිහට සීනි සම්බල ටිකකුත් එකතු කරන්න. ඒ වගේම මාළු ටිකකුත් එකතු කරන්න. මේ හැම දෙයක්ම මම අරගෙන තියෙන්නේ උයලා මේ ඉතුරු වෙච්ච ඒවා. ඔයගොල්ලන්ටත් ඉතුරු වෙන මාළු පිණි දාලා මේ විදිහට හදන්න පුළුවන්. ඒ වගේම කොළ ටිකකුත් මේ විදිහට එකතු කරන්න. ඒ වගේම මේ වගේ චීස් ටිකකුත් එකතු කරන්න. මේ විදිහට එකතු කරලා මෙන්න මේ වගේ රෝල් කරන්න. මේ විදිහට නමලා හොඳට තද කරලා රෝල් කරන්න. මෙන්න මේ වගේ. මේ විදිහට ඉතුරු බුරීටෝ ටිකත් හදන්න. ඊළඟට අපි හදපු බුරීටෝ මේ විදිහට පෑන් එකේ තියලා ඉවරලා ලෝ හීට් එකේ විනාඩි දෙක දෙපැත්ත හරවලා හදන්න. බුරීටෝ එක මෙන්න මේ වගේ බ්‍රවුන් වෙනකොට මේ විදිහට අනිත් පැත්ත හරවන්න. දෙපැත්තම මේ වගේ බ්‍රවුන් වෙලා තියෙන්නේ. එහෙනම් ලිප ඕෆ් කරන්න. මේ තියෙන්නේ ඉතුරු වෙච්ච මාළු පිණි ඉතුරු වෙච්ච බත් දාලා ඉවර වෙලා රසම රසට අපි හදපු බුරීටෝ. ඕගොල්ලන්ට මේ විදිහට බුරීටෝ හදලා ඉවරලා ලන්ච් බොක්ස් එකට ගෙනියන්න ගන්න උනත් පුළුවන්. ඉතින් ඕගොල්ලත් මේ විදිහට බුරීටෝ හදලා බලන්නකෝ කොච්චර රසද කියලා. බොහොම ස්තුතියි.